ජැක්සන් ඇන්තනි මහත්මයාගේ දියණිය වන මාධවී ඇන්තනි පිළිබඳව මේ වෙද්දි ගොඩක් දෙනෙක් දන්නවා. ඒ වගේම ඇයට ආදරය කරන විශාල ප්‍රේක්ෂක පිරිසක් මේ වෙද්දිත් නිර්මාණය වෙලා අවසන්. ඇය රංගන ශිල්පිනියක් වගේම නිරූපිකාවක්. තවත් අවස්ථාවකදී අති දක්ෂ ගායිකාවක් විදියට පුංචිතිරයේ විවිධ වැඩසටහන් හරහා අපිට ඇයව දැක බලා ගන්න අවස්ථාව උදා වෙනවා. ඒ වගේම තමයි මාධවී කලාවට සම්බන්ධ වෙන්නේ පුංචිම කාලේ ඉඳන්. ඒ හපන් පැදුර වැඩසටහන හරහායි. ඒ විදියට කලාවට ආපු ඇය වසර 10ක් වැනි කාලයක් පුරාවටම ටිකක් නිහඬ වෙලා කාලය ගත කළා. ඒකට මූලිකම හේතුව තමයි ඇය ඉතාමත් අඩු වයසෙන් විවාහ ගිවිස ගැනීමත් සමගම පළමු විවාහ ජීවිතය ගත කරන අතරතුර ඒ විවාහ ජීවිතයට සමුදීම නිසයි. පළමුවෙනි විවාහ ජීවිතෙන් වෙන්නුණු ඇය සඳහන් කළේ වසර 10ක පමණ කාල සීමාවක් පුරාවට ඇය එක එක පුද්ගලයන්ගේ විවිධ අවශ්‍යතාවයන් වෙනුවෙන් ඇයගේ දක්ෂතාවය පාවිච්චි කළා කියලයි. කෙසේ නමුත් ඒ දේවල් ඒ විදියට සිද්ධ වෙද්දී නැවත වතාවක් ඇය තමන්ගේ ආදරණීය මල්ලිල දෙදෙනත් සමග එකම දවසේ විවාහ ජීවිතයකට පා තැබුවා. ඒ මිලාන්ද සිල්වා කියන පුද්ගලයා සමගයි. මේක මාධවීගේ දෙවනි කසාදය. ඉතින් දැන් ආරංචි වෙන විදියට ඇය මේ කසාදයටත් සමුදීලා තනිකඩව ජීවත් වෙන්න සූදානම් වෙනවා කියලා තමයි අපිට ආරංචි වෙන්නේ. කලින් මිලාන් ගැන ඇය සඳහන් කරලා තිබුණේ ඇයගේ ජීවිතයට හම්බුන හොඳම සහකරුවා ඔහු බවත්, ඔහු නිසා නැවත වතාවක් ඇය තමන්ගේ වැඩ කටයුතු හරියාකාරව පටන්ගෙන කරගෙන යන බවත්. නමුත් මේ වන විට මේ විවාහයෙන් වෙන් වෙලා මාධවී තමන්ගේ අම්මත් එක්ක මහගෙදර ඉන්නවා කියලා තමයි ගොඩක් අය කියන්නේ. ඉතින් ඒ දේවල් ඒ විදියට සිද්ධ වෙද්දී ඇය මේ සම්බන්ධයෙන් ඇත්තම කතාව ඇගේ YouTube නාලිකාව හරහා පළ කරලා තිබුණා. එහිදී ඇය කිව්වේ පහත ආකාරයේ කතාවක්. අපි නීතියෙන් වෙන්නුනා. හැබැයි රණ්ඩු වෙලා බැනගෙන නෙමෙයි. සියල්ල අත්දැකීමෙන් විඳලා නොගැලපීම් වටහාගෙන එය නුරුස්සනා භාවයෙන් දෙදෙනාම දුක් විඳින බව දැකලා ස්තුතිවන්තව සුභපතමින් ගෞරවාන්විත සමාප්තියක් තබමින් දෙමාපියන් දෙපාර්ශවය දැනුවත්ව හිම වුණා. සමාජ මාධ්‍ය විසින් උලුප්පලා දක්වන්න හදන දේවල් එතන නැහැ. අදටත් අපි දුෂ්ටයෝ තරහකාරයෝ නෙමෙයි. අටලෝ දහමෙන් කම්පා නොවි අපි ඉදිරි පියවර පරිස්සමෙන් තබන්න හිතනවා. ජීවිතය ගලාගෙන යනවා. ඔබ සැමට සුභ වේවා. ඔන්න ඔය විදියට තමයි මාධවී ඇන්තනි මේ සිදුවීම සම්බන්ධයෙන් අලුත්ම තොරතුරු ඇගේ YouTube නාලිකාව හරහා ප්‍රේක්ෂක ඔබට දැනගන්න කියලා තිබුණේ. ඉතින් මාධවී ඇන්තනි සහ මිලාන්ද සිල්වා ඔබ දෙදෙනාටම සුභ අනාගතයක් ප්‍රාර්ථනා කරනවා. මෙවැනි වීඩියෝ දිනපතා නරඹන්න Gossip Mind YouTube channel එක subscribe කරලා අපිත් එක්ක එකතු වෙන්න. ස්තුතියි.